ඉතින් තමන් කරන බිස්නස් එක ෆිසිකල් එකක් වුණත් ඔන්ලයින් බිස්නස් එකක් වුණත් මේ ප්‍රශ්න ගැටලු අභියෝග කියන දේවල් අනිවාර්යෙන් වෙනවා. ඉතින් ඇයි මේ ප්‍රශ්න ගැටලු අභියෝග එන්නේ? හැබැයි මම මෙහෙම කිව්වොත් ප්‍රශ්න ගැටලු අභියෝග බාධා යනු තමන්ගේ සාර්ථකත්වයට තමාවම සූදානම් කිරීමක්. එහෙම නැත්නම් තමාව සාර්ථකත්වයට සුදුසුදැයි පරීක්ෂා කිරීමක්. ඇයි මම මෙහෙම කියන්නේ? අපි සරලම උදාහරණයක් ගමුකෝ. ඔයා හිතන්න දැන් ඔයා බිස්නස් එකක් පටන් ගෙන ඔයා බිස්නස් එකේ සාර්ථකත්වයට ඇවිල්ලා දිනවා කිසිම බාධාවක් අභියෝගයක් නැතුව. මෙහෙම වෙන්නේ නැහැ. මම මේ උදාහරණයක් ලෙස කියන්නේ. ඔයා හිතන්න ඔයා දැන් මේ කම්පැනි එකේ ෆවුන්ඩර් ඇන්ඩ් CEO. ඔයා කිසිම ප්‍රශ්නයකට බාධාවකට මුහුණ නොදී ඔයා ලබපු ෆවුන්ඩර් ඇන්ඩ් CEO කම ඔයාට දිගටම පවත්වාගෙන ඉන්න පුළුවන් වෙයිද? කිසිසේත් මේක දිගටම පවත්වාගෙන ඉන්න විදියක් නැහැ. මොකද ඔයා ෆවුන්ඩර් ඇන්ඩ් CEO කෙනෙක් කියන්නේ ලොකු කම්පැනි එකක ඔයාට තීරණ ගැනීමේ හැකියාව තියෙන්න ඕනේ. ඉතින් මේ ප්‍රශ්න ගැටලු අභියෝග අපිට මුලින් අපි බිස්නස් එකක් පටන් ගද්දී අපිට මුලින් එන්නේ අපි වර සාර්ථකත්වයේ කියන ලෙවල් එකට සූදානම් කරන්න. මොකද ඔයා හිතන්න ඔයා කිසිම ප්‍රශ්නයක් බාධාවක් නැතුව ඔයාගේ ව්‍යාපාරයේ සාර්ථකත්වයට ආවනම් ඔයාට බෑ ඔයාගේ බිස්නස් එක ලොකු එකක් වුණා දවසට ඔයාට තීරණ ගන්න. මොකද ඔයාට අත්දැකීම් නැහැ. ඔයාට ප්‍රශ්න ඔයාට එන ඉදිරියට එන ප්‍රශ්න ගැන ඔයාට අවබෝධයක් නැහැ. ඔයාට මෙහෙම දෙයක් වෙයි කියලා ඔයාට දැනීමක් නැහැ. ඉතින් එහෙම ඔයා ලොකු තැනකට ගිහිල්ලා ඔයාට එහෙම දෙයක් වුණා කියන්නේ ඔයාගේ බිස්නස් එකේ හැම පිටින්ම බංකොලොත්. ඔයා පටන් ගත්ත ගමන්ම ඔයාට ප්‍රශ්න ගැටලු ආව කියන්නේ ඔයාට ඒවා එකින් එක හදාගෙන යන්න පුළුවන්. හදාගෙන යද්දී ඔයාට ලොකු තැනකට ගියාට පස්සේ ඔයාට අය වැරදීම් වෙන තැන් බොහොම අඩුයි. දැන් ඔයාට අර විදිහට ප්‍රශ්න ගැටලු ආවේ නැත්නම් ඔයාට සෑහෙන වැරදීම් වෙනවා. මොකද ඔයාට අත්දැකීමක් නැහැ. දැන් අපි උදාහරණයක් ගමු ඔන්ලයින් බිස්නස් කරන කෙනෙක් නම් ඔයා Facebook කරා ඇඩ්වර්ටයිසින් කරනවා. හරිද? ඔයා දැන් පටන්ගෙන තාම බිස්නස් එක මාස 6යි. හැබැයි ඔයාට මාස 6 ඇතුළත ඔයාගේ account එක restrict වෙනවා. ad account එක disable වෙනවා. ඔය දේවල් වෙවි ඔයා ගියොත් ඔයා දැනගන්නවා Facebook advertising වලට privacy policy තියෙනවා. advertisement policy තියෙනවා. community standards and guidelines තියෙනවා. ඉතින් මේවා ගැන ඔයා ඉගෙන ගන්න. මේවා කොහොමද හරියට ක්‍රියාත්මක වෙන්නේ? Facebook algorithm එක කොහොමද දුවන්නේ? ඒ වගේම advertisement එකට අන්තර්ගත යුතු කරුණු මොනවද Facebook advertising එකකටවත් දාන්න හොඳ නැත්තේ? ඉතින් ওই වගේ කරුණු ගොඩක් ඔයාට ඔයා මේ බිස්නස් එක අලුතෙන්ම පටන් ගත්තට පස්සේ ඔයාට එන බාධා අභියෝග වලින් ඔයාට දැනගන්න පුළුවන්. ඔයා හිතන්න ඔයාගේ බිස්නස් එක ඔයා ලොකු ලෙවල් එකකට ඔයා සාර්ථකයි කියන ලෙවල් එකට ගියාට පස්සේ ඔයාගේ account එක disable ලා හරි ඔයාගේ advertisement account එක restrict වෙලා ගියොත් හරි ඔයා සෑහෙන අසරනවා. මොකද ඔයා කරන්න ඕන දේ දන්නේ නැහැ. ඔයාට අත්දැකීමක් නැහැ. ඉතින් එතනින් පස්සේ බිස්නස් එකේ හැම්බෙඩින්ම බංගුලත් ඔයා හිතන්න ඔයාගේ බිස්නස් එකට අභියෝග ප්‍රශ්න ගැටලු වැඩි වෙන තරමට ඔයාගේ බිස්නස් එක සාර්ථක වෙනවා කියලා. ඔයාගේ බිස්නස් එකේ සාර්ථක වීමේ පෙරමන් සලකුණු තමයි ඔයාගේ බිස්නස් එකට එන ප්‍රශ්න සහ ගැටලු. ඒවට නිසියාකාරව විසඳුම් යොදන්න කිසිම විටක ප්‍රශ්න වලින් අභියෝග වලින් පැනලා යන්න එපා. ඔයාගේ බිස්නස් එක ඔයාට next level එකට ගෙනියීමේ හැකියාව තියෙනවා. එහෙනම් හැමෝටම good bye ජය වේවා.